කේ කකේ. හලෝ හලෝ. තමුසෙලා මොකද මෙහෙ කරන්නේ? මොකද මෙහෙ කරන්නේ කියන්නේ? වෙන මොකටද ඉතින්? කේක් කන්න ආවේ. කේක් දෙන්න ගෙදරට ඇවිල්ලා දැන් පලයන් මෙතනින් පව් දෙන්න නැතුව. අඩෝ අඩෝ මේ එයාම කියන්න එපා. උඹ දැන් අපේ ගෙදර ඇවිල්ලා පෙරේතයක් වගේ කනකොට අපි යන්න කියනවද උඹට? නෑනේ. නෑ කතා කරපන්. අහපන්කො මයේ අම්මලා. දැන් පලයන් මෙතනින් තොලොංචි වෙලා. උඹ අපිට කේක් දෙනකන් අපි යන්නේ නෑ. මෙතන මැරෙනවා යකෝ. ඔය මොකද? ආ මේක තමා මට ඉස්කෝලෙන් හම්බුණ තෑග්ග. විභාගේ පාස් වුණා. හරි ලස්සනයි ඔය ඒක නම්. හොඳයි නේ. තමුසෙට හොඳ සිහිවටනයක් ඒක නම්. ලස්සනයි ඈ. ලස්සනයි. Thank you. යා. නෑ නෑ යන්නේ නෑ කේක් දෙන්න. මට කියලා කන පලාගන්න තු පලයන් යන්න මෙතනින්. කේක් දුන්න නැත්නම් කඩේ කුඩු කරනවා යකෝ. එළින්ම ආයේ මෙතන ඔයාගේ තියෙන ගෞරවය නැති කරලා දානවා හරිද? කේක් දෙන්න අපිට. හරි, හරි. කේක් සීරෝ කරනවා. කේක් දෙන්න. අතන ඉඳගන්න. ඉන්නේ බයි තියන් සසියා. අන්න ඒකයි වැදගත්.